අයිබෝන් ඔයාලා සියලු දෙනාටම මයික්ලසර් channel එකට ඔයගොල්ලෝ සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් මම අලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලත් එක්ක එකතු වෙන්න ආවේ. ඔයගොල්ලන්ට පින්තූරයේ පෙනෙන මෙන්න මේ පෑන්ට් එක තමයි මම අද මහන්න යන්නේ. මේක හරිම පහසුවෙන් මහගන්න පුළුවන් පෑන්ට් එකක්. ඉතින් මේක මහගන්න අපිට මිමි දෙකයි අවශ්‍ය වෙන්නේ. මෙන්න මේ මිමි දෙක තමයි අපිට අවශ්‍ය වෙන්නේ. උකුල වටමිම සහ අපේ පෑන්ට් එකේ සම්පූර්ණ උස තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් මම මේ අරගෙන තියෙන මගේ ශරීරයේ මිමි ඕගොල්ලෝ මහනකොට ඕගොල්ලෝගේ ශරීරයේ මිමි ගන්න මෙෂරින් ටේප් එකක් පාවිච්චි කරලා. ඉතින් අපි බලමු කොහොමද මේක මහගන්නේ කියලා. මම අද මෙන්න මේ වගේ කොටන් රෙද්දක් තමයි අරගෙන තියෙන්නේ. 60 පළල කොටන් රෙද්දක්. මෙන්න මේ වගේ මම මේ රෙද්ද හතරට නවාගෙන තියෙන්නේ. ඕගොල්ලන්ට මේ පේන විදිහට ෆැබ්‍රික් ලේයර්ස් හතරක් තියෙනවා මේකේ. මෙන්න මේ පැත්තට එක නැම්මක් එන විදිහට. ඊට පස්සේ ඒ නැම්ම උඩින් මේ වගේ දාවාටිය එන විදිහට මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට පේනවා ඇති ෆැබ්‍රික් ලේයර්ස් හතරක් මෙතනට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ දාවාටිය සහ නැම්ම තියෙන පැත්ත තමන්ගේ පැත්තට එන විදිහට මේ වගේ මේසේ උඩ එලාගෙන අපිට මේක මහන්න පටන් ගන්න පුළුවන්. ඉතින් මුලින්ම අපි කරන්නේ මේකේ මම උඩින් පොඩ්ඩක් මේ විදිහට කපලා අයින් කරලා උඩ එජ් එක කෙලින් කරගන්නවා. ඊට පස්සේ අපි මේක අද මම බ්ලොක් එකක් අඳින්නේ නැහැ. කෙලින්ම රෙද්දේ තමයි අඳින්නේ. ඉතින් මුලින්ම මේ විදිහට මම උඩ කොනේ ඉඳලා උගලගේ උඩ රෙද්දේ උඩ එජ් එකේ ඉඳලා අඟල් භාගයක් පහළට ලකුණු කරලා රේඛාවක් ඇඳ ගන්නවා. මේක අපි මුලින්ම කලිසමේ වාටියේ මුලින්ම නවන අඟල් භාග විදිහට තමයි මේ අඟල් භාගය ලකුණු කරන්නේ. ඉතින් අපි මුලින්ම මෙන්න මේ විදිහට අඟල් භාගය ලකුණු කරලා ඉරක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් බෙල්ට් එකේ පළල ලකුණු කරන්න. මම මේකේ බෙල්ට් එක අඟල් දෙකක් විදියට තමයි ගන්න. මෙන්න මේ විදිහට අපි අඟල් භාගයක් නවලා ඊට පස්සේ අඟල් දෙකක් නවලා තමයි මේ විදිහට අපි මහගන්නේ. ඒක නිසා මම අඟල් භාගය ලකුණු කර තැන ඉඳලා පල්ලෙහායින් අඟල් දෙකක් මෙන්න මේ විදිහට ලකුණු කරලා තවත් රේඛාවක් ඇඳ ගන්නවා. ඔයගලන්ට පුළුවන් මේ වගේ රූලර් එකක් පාවිච්චි කරලා ටේලරින් චෝක් එකක් හරි පෙන්සිල් එකක් හරි පාවිච්චි කරලා මේ වගේ රේඛාවක් ඇඳ ගන්න. මම මේක අද රෙද්ද මේ විදිහට ඇඳලා ඕගොල්ලන්ට කැමති නම් මේක කඩදාසියක බ්ලොක් එකක් ඇඳලා පස්සෙත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වුණාට මම අද කෙලින්ම රෙද්ද ඇඳලා කපා ගන්න විදිය තමයි පෙන්නන්නේ. ඊට පස්සේ මෙන්න මේ බෙල්ට් එක අපි ඇඳපු අඟල් දෙකේ රේඛාව ඉඳලා පල්ලෙහාට අපි ලකුණු කරගන්නවා. උකුල වටමින්ම තුනට බෙදාගත්ත උස මගේ උකුල වටමින්ම අඟල් 36ක් ඇවිල්ලා තියෙන්නේ. අඟල් 36 තුනට බෙදුවට පස්සේ අඟල් 12යි. අඟල් 12 මම මේ විදියට ඉන බෙල්ට් එක ලකුණු කරපු අඟල් දෙකේ මිම්මේ ඉඳලා පල්ලෙහාට ලකුණු කරලා මේ වගේ රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ තමන්ගේ පැත්තේ ඉඳලා රෙද්ද. ඒ කියන්නේ ඔයගොල්ලන්ට දාවාටිය සහ එක නැම්මක් එන පැත්ත තියෙනවා. අන්නේ පැත්තේ ඉඳලා එළියට අඟල් 2මාරක් ලකුණු කරගන්නවා. ඒ කියන්නේ අපි මේ ක්‍රොච් එක අඳින්න තමයි හදන්නේ. ඒ ක්‍රොච් එක අඳින පළල විදියට මම මෙන්න මේ කොනේ ඉඳලා ඇතුල් පැත්තට අඟල් 2මාරක් මේ විදියට ලකුණු කරගන්නවා. මෙන්න මේ අඟල් 2මාරක් මේ විදියට අපි උඩට වෙනකන් ලකුණු කරගෙන ඒ අඟල් 2මාර ඇඳපු ලක්ෂ ටික යා කරලා මේ වගේ රේඛාවක් ඇඳ ගන්නවා. මේ රේඛාව අපි උඩ වාටිය රේඛාව වෙනකම්ම හමු වෙනකම්ම මේ විදියට දික් කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතනින් ක්‍රොච් කර්ව් එක මේ විදියට අතින් හැඩ කරලා ඇඳ ගන්න. දැන් අපි මේ විදියට ක්‍රොච් කර්ව් එක අතින් හැඩ කරලා ඇඳගත්තට පස්සේ කලිසමේ උඩ කොටස ඇඳගෙන ඉවරයි. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ බෙල්ට් එක ලකුණු කරපු අඟල් දෙකේ රේඛාව ඉඳලා පල්ලෙහාට අපේ කලිසමේ උස ලකුණු කරන්න. කලිසමේ සම්පූර්ණ උස මම අරගෙන තියෙන අඟල් 37යි. මට මෙතන ඉඳලා අඟල් 37ක් ලකුණු කරන්න මැද නිසා කැමරාවට පේන්නේ නැති නිසා මම පොඩ්ඩක් මේ විදිහට රෙද්ද උඩට කරලා අර අඟල් දෙක අපි බෙල්ට් එකට ලකුණු කරපු රේඛාවේ ඉඳලා පල්ලෙහාට සම්පූර්ණ උස ලකුණු කරගන්නවා. මගේ ඇවිල්ලා තියෙන්නේ සම්පූර්ණ උස අඟල් 37ක්. මම මේ විදිහට අඟල් 37 මෙතනින් ලකුණු කරනවා. ඊට පස්සේ කකුලේ යට වාටිය සඳහා මම මේ විදිහට තවත් අඟල් 1මාරක් එකතු කරනවා. එතකොට ඔක්කොම සම්පූර්ණයෙන් අඟල් 38මාරක් මම මේ විදිහට ලකුණු කරලා එතනින් මෙන්න මේ වගේ රේඛාවක් ඇඳ ගන්නවා. දැන් අපි මේ කලිසම සම්පූර්ණයෙන්ම ඇඳගෙන ඉවරයි. ඔයගලන්ට පුළුවන් මේක දැන්
රෙද්ද කපා ගන්න. මුලින්ම මම මෙන්න මේ විදියට දැන් වාටියේ රේඛාව ඇඳගෙන ඉවර නිසා ඒ රේඛාව ළඟින් මම මේ වගේ රෙද්ද කපා ගන්නවා. ඒක කපාගෙන ඉවරුණාට පස්සේ මේ වගේ මම අපි ක්‍රොච් එක ඇඳපු ක්‍රොච් කර්ව් එක ඇඳපු රේඛාව දිගේ මේ විදියට කතුරෙන් කපා ගන්න. මේක අපි ටිකක් ලූස් එකට මහන පෑන්ට් එකක් නිසා මෙතන ගොඩක් අපි ඉඩ මේ තියෙනවා. ඒක නිසා මම මැහුම් වාසි එකතු කරේ නැහැ. මේ විදියට අපි ඇඳපු රේඛා දිගේ කපා ගන්න. ඒ වගේම මෙතන ඔයගොල්ලන්ට මතක ඇති අපි රෙද්ද හතරට නවනකොට එක නැම්මක් මේ පැත්තට ආවා දාවාටිය පැත්තට. අන්නේ නැම්මත් මේ විදියට වෙන් වෙන විදියට මම කපා ගන්නවා. දැන් අපි කලිස්මේ මූලික කොටස කපාගෙන ඉවරයි මේ විදිහට. මම මේක මේ විදිහට නවල පැත්තකින් තියාගෙන ඊට පස්සේ මම හදන්නේ මේකේ බෙල්ට් එක කපා ගන්න. ඒ කියන්නේ අපි මේකේ බෙල්ට් එක නවල මහලා ලූප්ස් දාලා ඒක අතරින් තවත් බෙල්ට් එකක් දානවා. අන්න ඒ බෙල්ට් එක තමයි මම කපා ගන්න යන්නේ. මේ බෙල්ට් එකේ දිග විදියට මම මෙතන 60 පළල රෙද්දක් ගත්තේ. රෙද්දේ පළල ඒ කියන්නේ සම්පූර්ණයෙන් අඟල් 60ක් මම පටිය දිග විදියට ගන්න. ඒක නිසා මම මේ අර කලිසම කපලා ඉතුරු වෙච්ච කොටස ඒ විදියටම අරගෙන ඒකේ විදියටම හතරට නවල තියෙන්නේ. ඒක එතකොට මේකේ දිග සම්පූර්ණයෙන් අඟල් 60ක් එනවා. මම බෙල්ට් එක මහන්නේ මෙන්න මේ විදියට අඟල් 1.5ක් පළල බෙල්ට් එකක් මේ විදියට දෙකට නවලා මහන්නේ. ඒක නිසා බෙල්ට් එකේ පළල බෙල්ට් එකේ එක පැත්තක පළල විදිහට අඟල් 1.5ක් මම ගන්නවා. එතකොට එක පැත්තකින් මූට්ටු වෙන නිසා එක පැත්තකට අඟල් භාගයක් ගන්න මෙහෙම වාසිය එකතු කරන්න ඕනේ. එතකොට සම්පූර්ණ බෙල්ට් එකේ පළල විදිහට මම මෙතන අඟල් 4ක් ලකුණු කරගන්නවා. මේ විදිහට අඟල් 4ක් ලකුණු කරගෙන රේඛාවක් ඇඳගෙන අපිට පුළුවන් බෙල්ට් එක කපා ගන්න. එතකොට බෙල්ට් එකේ සම්පූර්ණ දිග අපිට ලැබෙන්නේ අපි ගත්ත රෙද්දේ පළල අඟල් 60. ඔයගොල්ලන්ට මීට වැඩිය පළල බෙල්ට් එකක් මීට වැඩිය දිග බෙල්ට් එකක් අවශ්‍ය නම් ඔයගොල්ලන්ට පුළුවන් කොටස් දෙකක් කපාගෙන මේ දෙක මූට්ටු කරලා ගන්න. මට අඟල් 60ක් පළල ඇති වෙන නිසා මම මේ විදියට අඟල් 60ක් පළල රෙද්දේ මේ විදිහට කපාගෙන අඟල් 4ක් විදියට බෙල්ට් එක කපා ගන්නවා මැහුම් වාසිත් එක්ක. මේක අපි ඊට පස්සේ මේ විදිහට නවල තමයි මහගන්නේ. මම පෙන්නන්නම් ඔයගලන්ට කොහොමද මේ කලිසම අපි මහගන්නේ කියලා. කලිසමේ මුලින්ම කපාගත්ත කොටස් දෙක අරගෙන මේ වගේ හොඳ පිට එකට එන විදියට තියාගන්න. ඊට පස්සේ අපි මෙන්න මේ වගේ ක්‍රොච් කර්ව්ස් දෙක එකට මහගන්නවා. මම පෙන්නන්නම් ඔයගලන්ට කොහොමද මහගන්නේ කියලා. මේ වගේ හොඳ පිටවල් දෙක එකට එන විදියට තියාගෙන අපි කන පිට පැත්තෙන් තමයි මහන්නේ. මේ වගේ අඟල් භාගයක් මැහුම් වාසි එන විදියට තියලා මැෂින් එකේ මෙන්න මේ විදියට මම ක්‍රොච් කර්ව්ස් දෙක දෙපැත්තම මහගන්නවා. හොඳට මතක තියාගන්න අපි අදිද්දි මැහුම් වාසි වෙනම තිබ්බේ නැහැ. නමුත් අපි මහද්දි මේක වයිඩ් ලෙග් පෑන්ට් එකක් නිසා ගොඩක් ඉඩ තියෙනවා ඇතුලේ. ඒක නිසා මෙන්න මේ වගේ අඟල් භාගයක් මැහුම් වාසි එන විදියට තියලා මේක මහගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ මහගත්ත ක්‍රොච් කර්ව්ස් දෙක ඕවර්ලැප් කරගන්න. ඕගලන්ට ඕවර්ලැප් මැෂින් එකක් නැත්නම් සිග්සැග් මැෂින් එකේ මහගන්න පුළුවන්. ඊට පස්සේ දැන් ඕගලන්ට පේනවා ඇති මම මේක මේ විදිහට මහලා ඕවර්ලැප් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ කලිසම මෙන්න මේ විදිහට අනිත් පැත්ත හරවලා ඒ කියන්නේ මැද කොටස එන විදිහට අපි සාමාන්‍යයෙන් කලිසම තියෙන විදිහට ඕගලන්ට මේසෙ මත එලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන් සීම් එක මහගන්න පුළුවන්. කියන්නේ කලිසමේ ඇතුළු කොටස මේ විදිහට මූට්ටු කරගන්න පුළුවන්. කරුව මූට්ටු එක ළඟට එන විදිහට තියලා ඊට පස්සේ කකුල් දෙක දෙපැත්තට ඔයගලන්ට මේ විදිහට ඇතුලෙන් අඟල් භාගයක් මැහුම් වාසි තියෙන විදිහට මහගන්න පුළුවන්. ඔයගලන්ට මම දැන් පෙන්නන්නම් මහන හැටි. මම මෙන්න මේ විදිහට එක පැත්තකින් මහන්න පටන් ගන්න නෑ. මොකද හිමුණත් මේක ඇද වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට කරුව මූට්ටුව එක ළඟ එන විදිහට තියලා එතනින් පටන් අරගෙන අපිට දෙපැත්තට කකුල් දෙකේ හැම් එක වෙනකන් මහගන්න පුළුවන්. මම මේ විදිහට මුලින්ම එක කකුලක් මහගන්නවා. අඟල් භාගයක මැහුම් වාසි තියාගෙන තමයි මම මහගන්නේ. මේ විදිහට එක කකුලක් මහලා ඉවර කරලා ඊට පස්සේ ආයෙමත් මැද තියෙන කරුව මූට්ටුව ළඟින් පටන් අරගෙන අනිත් පැත්තට අනිත් කකුලත් මම මහලා ඉවර කරගන්නවා. ඊට පස්සේ මේකත් අපිට පුළුවන් ඕවර්ලොක් මැෂින් එකේ ඕවර්ලොක් කරගන්න. මොකද නැත්තම් මේකේ නූල් ගිහිල්ලා මේක මූට්ටුව ඉක්මනට සවුත් වෙනවා. ඒක නිසා මම මේකත් ඊට පස්සේ ඕවර්ලොක් කරගන්නවා මේ විදිහට. ඕවර්ලොක් මැෂින් එකක් නැත්නම් ඔයගලන්ට පුළුවන් සිග්සැග් මැෂින් එකේ වාටිය මූට්ටු කරගන්න. ඊට පස්සේ මම ඉන මහන්න යන්නේ. ඔයගලන්ට මතක ඇති මුලින්ම මම අඟල් භාගයක් තියලා රේඛාවක් ඇඳගත්තා. අන්නේ අඟල් භාගෙ නවලා ඊට පස්සේ අඟල් දෙකක් නවලා තමයි මම ඉන වාටිය මහගන්නේ.
ඉන වාටිය මහලා ඉවර වෙලා මම කකුලේ අග මූට්ටුව කකුලේ අග වාටිය මේ විදිහට මහගන්නවා. ඒකත් ඔයගොල්ලන්ට මතක ඇති අඟල් එකහමාරක් තමයි මම වාටිය සඳහා තිබ්බේ. මුලින්ම මම පෙන්නන්නම් කොහොමද ඉනවා මහගන්නේ කියලා. අර අපි මුලින්ම ඇඳගත් අඟල් භාගය මෙන්න මේ විදිහට නවලා මුලින්ම අඟල් භාගය නවලා ඊට පස්සේ අඟල් දෙකක් නවලා තමයි මහගන්නේ. නමුත් මම මෙතන මුලින්ම අඟල් භාගයක් මේ විදිහට නවලා ඒක මුලින්ම මහගෙන ඉන්නවා. එතකොට හොඳ නිමාවක් මේ ඉනට ලැබෙනවා. මේ වගේ අඟල් භාගයේ නවලා ඉන වටේටම ඕගොල්ලෝ මහගන්න. ඕගොල්ලන්ට මේක එකපාරම හැම මහගන්න අමාරු නම් එක්ක ඕගොල්ලන්ට අඟල් භාගයේ රේඛාව ඇඳලා නවලා මහගන්න පුළුවන්. එහෙමත් නැත්නම් පින්ස් පාවිච්චි කරලා අඟල් භාගයක් නවලා පින් කරගෙන ඊට පස්සේ මහගන්න පුළුවන්. අඟල් භාගයේ මහල් ඉවරුණාට පස්සේ අපි අර අඟල් දෙක ඇඳපු තැනින් මෙන්න මේ විදිහට නවලා අපි ඔයගොල්ලන්ට කැමති නම් මේ විදිහට පින්ස් ගහලා රඳව ගන්න පුළුවන් කලිසම ඉන වටේට. මේ විදිහට මෙන්න මේ විදිහට පින්ස් ගහගෙන ඊට පස්සේ අපිට පුළුවන් මේ පින්ස් ටික ඉවත් කරන ගමන් හිමීට මේක වටේම මහගන්න. මම දිගටම පින් කරන්නේ නැහැ. මම මේක අඟල් දෙක නවාගෙන කෙලින්ම මහගන්නවා. හැබැයි ඔයගොල්ලන්ට මේ විදිහට එකපාර මහගන්න අමාරු නම් ඔයගොල්ලන්ට පුළුවන් පින්ස් පාවිච්චි කරලා මේක රඳවගෙන ඊට පස්සේ හිමීට මෙන්න මේ වගේ පින්ස් ගලවන ගමන් මහගන්න. දැන් මම මේක මේ විදිහට අඟල් දෙකක් නවාගෙන ඉන වටේටම මහගන්නවා. මේ මැහුම ඉවර කරන තැන ඔයගොල්ලෝ මතක ඇතුව ඉලාස්ටික් එක ඇතුල් කරන්න සිදුරක් ඉතුරු කරන්න ඕන. මොකද අපි මේක ඉනට ඉලාස්ටික් එකකුත් පාවිච්චි කරනවා. ඒක නිසා අන්නේ ඉලාස්ටික් එක ඇතුල් කරන්න අපි අඟල් එකහමාරක වගේ ප්‍රමාණයක් මෙන්න මේ විදිහට ඉතුරු කරලා අපි මැහුම නවත්ත ගන්නවා. ඊට පස්සේ අපි දැන් මේ මැස්ම ඉවර කරාට පස්සේ මම මෙතනින් ඇතුලෙන් තවත් මැස්මක් මහනවා. මොකද මේ ඉලාස්ටික් එක මෙතන දාලා දැම්මට පස්සේ උඩින් පොඩි රැල්ලක් වගේ ඉතුරු වෙන්න අවශ්‍යයි. ඒක නිසා මම මෙන්න මේ වගේ අඟලක් විතර ඉලාස්ටික් එක ඇතුල් කරන්න ඉඩ තියලා තව මැහුමක් මෙන්න මේ වගේ මහගන්නවා. මේ මැහුමේ අපිට හිඩසක් තියන්න අවශ්‍ය නැහැ. කෙලින්ම මැහුම් පටන් ගත්ත තැනට මෝට්ටු කරන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ කකුලේ වාටිය මහගන්න එක. කකුලේ වාටියටත් ඕගොල්ලන්ට මතක ඇති අඟල් එකහමාරක් තිබ්බා. අන්නේ අඟල් එකහමාරෙන් අඟල් භාගයක් මේ විදිහට නමලා මම මුලින්ම එක වාටියක් මහගන්නවා. ඔයගොල්ලන්ට මේකත් කැමති නම් පින්ස් ගහලා මුලින්ම මහගන්න පුළුවන්. හැබැයි එහෙම නැත්නම් මේ වගේ කෙලින්ම අඟල් භාගෙ නවාගෙන වටේටම මහගන්න පුළුවන්. ඒ අඟල් භාගෙ මහගත්තට පස්සේ ඊට පස්සේ ආයෙමත් මම මෙතන අඟලක් නවලා ඔයගොල්ලන්ට මේක ටේප් එක තියලා බලන්න පුළුවන් අඟලක් තියෙනවද කියලා. මෙන්න මේ වගේ අඟලක් තියලා මේ වගේ ටේප් එකෙන් අඟලක් තියෙනවද කියලා බලලා අන්නේ අඟල නවපු එක උඩින් ආයෙමත් මෙහුමක් ගහලා අපිට කලිසමේ වාටිය මහගන්න පුළුවන්. මේ විදිහට අපි කලිසමේ කකුල වටේටම මහගන්න ඕනේ. මේ ආකාරයටම අනිත් කකුලත් ඕගොල්ලන්ට වාටිය මහගන්න පුළුවන්. දැන් මම මේ විදිහට ඉන මහලා කලිසමේ වාටියත් මහලා ඉවර කරගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති ඉනේ මැහුම් දෙකක් ගහලා තියෙනවා. ඊට පස්සේ ඉන්සීම් එක මහලා ඔයගොල්ලෝ කරගෙන තියෙන්නේ. ඒ වගේම මේ විදිහට කකුල් දෙකේම වාටිය මහලා ඉවර කරගෙන තියෙන්නේ. දැන් මම කලිසමේ වැඩ ඉවරයි. ඊට පස්සේ මම කරන්නේ මේකට බෙල්ට් එක මහගන්න එක. ඔයගොල්ලන්ට මතක ඇති මම අඟල් 60ක් දිග අඟල් 4ක් පළල බෙල්ට් එකක් මහගත්තා. අඟල් 4ක් තියලා තියෙන අඟල් භාගික මැහුම් වාසියක් එක්ක මේ බෙල්ට් එක මම මෙන්න මේ විදිහට දෙකට නවලා අඟල් භාගෙ මෙහුම් වාසිය තියෙන විදිහට මේ විදිහට මහගෙන යනවා. එක පැත්තක ඉඳලා මෙහෙම පටි භාගයක් වගේ මහගෙන ගිහිල්ලා ඊට පස්සේ මම පොඩි හිඩසක් ඉතුරු කරනවා. ඒ කියන්නේ මහපු නැති කොටසක් ඉතුරු කරනවා බෙල්ට් එක අනිත් පැත්ත හරවගන්න. ඊට පස්සේ පොඩි දුරකින් ආයෙමත් පටන් අරගෙන මේ විදිහට මහලා බෙල්ට් එක ඉවර කරගන්නවා. මම පෙන්නන්නම් ඒක කොහොමද මහගන්නේ කියලා. මේ විදිහට එක පැත්තකින් එක කොනකින් බෙල්ට් එක දෙකට නවාගෙන කන පිට පැත්ත එළියට එන විදිහට හොඳ පැත්ත ඇතුළට එන විදිහට තමයි නවා ගන්න ඕනේ. මේ විදිහට අපි අඟල් භාගයක් මැහුම් වාසිය තියෙන විදිහට මහන්න පටන් ගන්නවා. මේ විදිහට එක කොනක් මහලා ඊට පස්සේ අපිට මේ විදිහට බෙල්ට් එක හරවගෙන දිගටම මහගෙන යන්න පුළුවන්. හොඳට මතක තියාගන්න අඟල් භාගයක මැහුම් වාසියක් ඉතුරු කරගෙන තමයි මේක මහන්න ඕන. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට බෙල්ට් එකේ භාගයක් දුරට විතර වෙනකම් මහගෙන ඇවිල්ලා එතනින් මැහුම ටැග් කරලා නවත්තගෙන ඊට පස්සේ අඟල් 4ක් වගේ ප්‍රමාණයක් ඉතුරු කරලා ආයෙමත් මහන්න පටන් ගන්නවා. ඒ රේඛාව දිගේම ඒ වගේම මැහුම් වාසිය අඟල් භාගයක් තියාගෙන ආයෙමත් මම මහන්න පටන් ගන්නවා. ඒ විදිහට මහන්න පටන් අරගෙන බෙල්ට් එක ඉවර වෙනකම්ම බෙල්ට් එකේ අනිත් කොන වෙනකම්ම මේ විදිහට මහලා
ඉවර කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට කතුරක් හරි කුදිගේ කෝටුවක් බබකියු ස්ටික් එකක් වගේ ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම පාවිච්චි කරලා මේ බෙල්ට් එක අනිත් පැත්ත හරව ගන්න පුළුවන්. එක කොනකින් මේ විදිහට කතුර දාලා හරවගෙන ඇතුළ හරවගෙන එනකොට ඔයගොල්ලන්ට අර ඉතුරු කරපු ඉඩෙන් මේ බෙල්ට් එක එළියට ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට බෙල්ට් එකේ අනිත් කොනත් අනිත් පැත්ත හරව ගන්න පුළුවන්. එතකොට මේකේ බෙල්ට් එකේ මේ විදිහට කරාම බෙල්ට් එකේ කොන් දෙකට ලස්සන නිමාවක් එනවා. නැත්තම් බෙල්ට් එකේ කොන් දෙක එළියෙන් මහන්න ගියාම නිමා වෙච්චර ලස්සන වෙන්නේ නැහැ. නමුත් මේ විදිහට මැහුවට පස්සේ බෙල්ට් එකේ කොන් දෙකේ කිසිම මැහුමක් පේන්නේ නැහැ. හොඳ නිමාවක් එනවා. කතුර දාලා අපිට බෙල්ට් එකේ කොන් දෙක හොඳට හරව ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට පේනවා මේකේ බෙල්ට් එකේ මැද මෙන්න මේ වගේ හිඩසක් ඉතුරු වෙලා තියෙනවා. ඒක අපිට පොඩ්ඩක් මෙන්න මේ විදිහට නවලා මැෂින් එකේ මහලා එතන සිදුර වහගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අයිනින් චූටි මැහුමක් ගහගෙන ඔයගොල්ලන්ට පුළුවන් ඒ සිදුර වහගන්න. ඊට පස්සේ මම කරන්නේ මේ බෙල්ට් එක දාන්න පොඩි ලූප්ස් ටිකක් කපා ගන්නවා. මේ තියෙන්නේ මගේ බෙල්ට් එක සහ කලිසම කපලා ඉවරුනාම රෙද්ද ඉතුරු වෙච්ච පොඩි කොටස. ඒකෙන් මම මෙන්න මේ වගේ දිග අතට පොඩි පටි කිහිපයක් කපා ගන්නවා. අඟලක් වගේ පළල තියෙන විදිහට මම ලූප්ස් 6ක් තමයි අල්ලන්න බලාපොරොත්තු වෙන්නේ. ඒක නිසා මෙන්න මේ වගේ කොටස් 6ක් මම මේ විදිහට කපා ගන්නවා. අඟලක් වගේ තමයි මම මේකේ පළල ගත්තේ. අඟලක් හෝ අඟල් 3 කාලක් විදිහට ඕගොල්ලන්ට ගන්න පුළුවන්. මේක ඇතුළට නවලා තමයි ලූප් එක අපි මහගන්නේ. මේ වගේ කොටස් 6ක් කපා ගත්තට පස්සේ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද මේ කොටස් ටික පාවිච්චි කරලා බෙල්ට් එක රඳවගන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ පොඩි කොටසක් අරගෙන මේ විදිහට හතරට නවලා ඊට පස්සේ ඔයගොල්ලන්ට මැෂින් එකේ මේක මහගන්න පුළුවන්. මේ විදිහට කොම් පේන්නේ නැති විදිහට මහගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහට නවලා ලූප් එක අල්ලගන්න තමයි තියෙන්නේ. මුලින්ම මම මේ විදිහට ලූප් එක තියලා මේ විදිහට තමයි අපි අල්ලන්නේ. ඊට කලින් අපි මේක අල්ලන තැන් සලකුණු කරගන්න ඕනේ. මම ලූප්ස් 6ක් අල්ලන නිසා මේ වගේ ඉස්සරහ දෙපැත්තේ කියන්නේ ඉදිරිපස කොටසේ මැද එකක් ලකුණු කරගන්නවා. ඊට පස්සේ සයිඩ් සීම් එක එන තැන කියන්නේ අපේ කලිසමේ සයිඩ් එකෙන් දෙපැත්තට ලූප්ස් දෙකක් අල්ල ගන්නවා. ඒ වගේම මේ කලිසම අනිත් පැත්ත හරවලා අනිත් පැත්තෙත් සෙන්ටර් බෑක් එකේ ඉඳලා දෙපැත්තට ලූප්ස් දෙකක් අල්ල ගන්න. මේ විදිහට තමයි මම ලූප්ස් 6 අල්ල ගන්න. ඊට පස්සේ මෙන්න මේ සලකුණු 4 ළඟින් මේ විදිහට අපි ලූප් එක උඩින් නවලා එතනින් මැහුමක් ගන්නවා. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට වැඩි කොටස කපලා ඉවත් කරලා යටිනුත් මේ විදිහට නවලා මහ ගන්නවා. මේක මම මැෂින් එකේ මහන හැටි ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි අපි නවලා මේක තියාගන්නේ. ඒ විදිහට නවලා තියලා මැෂින් එකේ මෙන්න මේ විදිහට චුට්ටක් නවලා පොඩි මැහුමක් ගොඩාක් ලොකු මැහුමක් නෙවෙයි ගැලවෙන්නේ නැති විදිහට තදට මේ වගේ පොඩි මැහුමක් ගහලා අපි එක කොනක් මුලින්ම අල්ල ගන්නවා. ඊට පස්සේ අපි ඒ වගේම කලින් කරා වගේම මේකේ වැඩි නූල් ටික මේ විදිහට කපා ගන්නවා. ඊට පස්සේ මේ වගේ ලූප් එක වැඩි කොටස කපලා ඉවත් කරලා අනිත් කොනත් මේ විදිහට නවාගෙන පොඩි මැහුමක් ගහලා මේක රඳව ගන්නවා. මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට පේනවා ඇති හරිම පහසුයි. ගොඩාක් ලොකු මැහුමක් ගහන්න එපා. හැමුණොත් ඒක ඇත්තට පේනවා. මෙන්න මේ වගේ ලූප් එකේ පළලටම වෙන්න පොඩි මැහුමක් ගහගෙන මේක සම්පූර්ණ කරගන්නවා. දැන් අපි ලූප්ස් අල්ලලා සම්පූර්ණ කරගෙන ඉවරයි. දැන් මම හදන්නේ ඉලාස්ටික් එක ඇතුල් කරගන්න. මම මේ වගේ අඟලක පළල ඉලාස්ටික් එකක් තමයි අරගෙන තියෙන්නේ. ඔයගොල්ලෝගේ ඉන වටේට ඉලාස්ටික් එක තියලා ගොඩාක්ම තදටත් නැති වෙන ගොඩාක්ම බුරුලටත් නැති වෙන විදිහට ඉලාස්ටික් කොටසක් කපා ගන්න. ඊට පස්සේ අපිට කටුවක් හරි කොණ්ඩ කටුවක් හරි සේෆ්ටි පින් එකක් හරි ඒ වගේ දෙයක් පාවිච්චි කරලා මෙන්න මේ විදිහට ඉලාස්ටික් එක ඉනට ඇතුල් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මතක ඇති අපි පොඩි සිදුරක් තියාගත්ත ඉන මහපු වාටියේ ඉලාස්ටික් එක ඇතුල් කරන්න අන්නේ සිදුර තුලින් මෙන්න මේ විදිහට ඉලාස්ටික් එක වටේටම ඇතුල් කරගන්න. ඉලාස්ටික් එක ඇතුල් කරලා ඉවරුණාට පස්සේ ඔයගොල්ලන්ට ඉලාස්ටික් එක
කොට දෙපැත්තේ ඉලාස්ටික් කොටස් දෙක කරකව ගන්න නැතුව එකම පැත්තට එන විදියට තියලා මෙන්න මේ වගේ ඔයගොල්ලෝ පාවිච්චි කරපු සේෆ්ටි පින් එක අයින් කරලා මෙතන මැෂින් එකේ මහගන්න පුළුවන්. ඒක මහගත්තට පස්සේ අපි අර ඉඳ තියාගත්ත විවරයත් ඔයගොල්ලන්ට මැෂින් එකේ පොඩි මෙහෙමක් ගහලා මහගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙන්න මේ ලූප්ස් අතරින් මේ බෙල්ට් එක මේ විදියට දාලා මේක අඳින්න පුළුවන්. මේ වගේ වටේට බෙල්ට් එක දාලා ඔයගොල්ලන්ට කැමති නම් මේක ඉස්සරහින් ගැට ගහන්න පුළුවන්. එහෙම නැත්නම් පිටිපස්සෙන් කැමති නම් පිටිපස්සෙන් ගැට ගහන්නත් පුළුවන්. එහෙම නැත්නම් පැත්තෙන් ගැට ගහන්න පුළුවන්. මේ බෙල්ට් එක මම අඟල් 60ක් දිගට තමයි අරගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට කැමති නම් ඊට වැඩිය දිගට ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඊට වැඩිය කොටට ගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේක තමයි අද මම මහගත්ත පෑන්ට් එක. හරිම පහසුයි. අඟල් 60 පළල කොටන් රෙදි යාර එකහමාරක් තමයි. එහෙම නැත්නම් මීටර එකහමාරකින් ඔයගොල්ලන්ට මේක මහගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති හරිම පහසුයි. පැයක් වගේ පොඩි වෙලාවකින් මම මේක මහගත්තා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේක මහලා උත්සාහ කරන්න. ඉතින් වීඩියෝ එක බලපු ඔයාලා සියලු දෙනාටම ස්තුතියි. ඉස්සරහටත් අලුත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනටම හමු වෙන්න.